සුභම සුබ දවසක් වෙන්නට කියලා හද වතින්ම ප්‍රාර්ථනා කරමින් මගේ අත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ මේ මාසේ 31 වෙනිදා මේ මාසේ 31 වෙනිදා කියලා කියන්නේ මව් මාසය අවසාන වෙන දවස. ඉතින් අපේ ස්වර්ගීය අම්මා දේවා අම්මා නිවසෙන් නිවසට ගියා. අම්මගේ ආශිර්වාදය අරගෙන ස්වර්ගීය වරප්‍රසාද අරගෙන මං පහුගිය දවස්වල ඔබත් එක්ක කතා කරපු ඒ දේව ස්වභාවය තමයි ස්වර්ගීය ස්වභාවය. මේ ස්වභාවයන් අරගෙන ඔබේ නිවසට ආවා. ඒ රැඳිච්ච දවස දේවම්මා ඔබේ ගෙදර රැඳිච්ච දවසේදී අහල පහල ඉන්න ඇත ඔබේ ගෙදරට ආවා. ඔබට මොනවද දැනුනේ? ඒ අය පුදුමාකාර විදියට ඒ අයගේ ආශිර්වාදයත් ඔබේ නිවසේ තියලා ගියා. දේවම්මගේ ආශිර්වාදයත් ඔබේ නිවසේ. ඉතින් අද දවස වෙනකොට ඒ දේව අම්මව නැවත වතාවක් බොහෝ පල්ලිවල නැවත වතාවක් පල්ලියට ඒ සුරුවම දේව මාතා සුරුවම රැගෙන යනවා. තව සමහර වෙලාවට ඉවර කරගන්න බැහැ නම් තව ගෙවල් වලට. නමුත් මේ මංගල්‍ය කියලා අපි ඒ මංගල්‍ය අපි සමරන්නට උත්සාහ කරනවා. අපි මංගල්‍ය සමරනවා. ඉතින් දේව අම්මගේ මංගල්‍ය සමරද්දී අපිත් අපෙන් අහලා බලමු. අම්මා කියලා කියන්නේ දේව අනට කීකරු වෙච්ච අවනත වෙච්ච අපේ දෑබර මෑණියන්. ඉතින් එහෙමනම් මම මගේ ජීවිතය තුළ අවනතකම අමාරු දේවල් වලට අභියෝගාත්මක දේවල් වලට එසේ කියන්නට පුළුවන්කම මට කොච්චරක් තියෙනවද? අන්න ඒ ස්වභාවය එහෙමනම් මම ජීවත් කරවන්නට දේව අම්මට කිව්ව අම්මේ මාත් එක්ක හැමදාමත් ඉන්න අම්මේ අම්මගේ නම උච්චාරණය කරන හැම මොහොතකම මට දැනෙන ලොකු බලයක් ජීවයක් ශක්තියක් අම්මා මන් තුළයි අම්මා මා සමගයි කියලා මට දැනෙනවා. අම්මේ අම්මගේ ආශිර්වාදය දෙන්න. අම්මගේ ආශිර්වාදය මේ අපිත් එක්ක සෙත් FM නාලිකාව හරහා එකතු වෙන YouTube නාලිකාව මේ හැම දෙයක් එක්කම ජනමාධ්‍යත් එක්ක එකතු වෙන අපි හැමෝටම දේව අම්මගේ ආශිර්වාදය අද දවසේදී හැමදාමත් ලැබේවා. ආමෙන්. රැඳෙන අපිත් එක්ක I want it.